අද ගමනක් ආවා. පුරවැසියෙක් වශයෙන් තමයි මේ ගමන ආවේ. මේ වගේ ගමන් මේ රටේ පුරවැසියෝ වෙන්නට ඕනේ. සතර දිග් භාගයේ සිටින පුරවැසියෝ මේ අලකරංචිය මොකද්ද කියලා හොයන්න බලන්නට එන්නට ඕනේ. රටට කෙලවෙලා හිඟමනට වැටිලා ඩොලර් නැහැ කියලා උදේ ඉඳන් රාත්‍රී වෙනකන් ඩොලර් හොයනවා. අද ආවා ඩොලර් හොයාගෙන. මේ තියෙන්නේ ඩොලර්. ඩොලර් උඩ ඉන්නේ. මේ තියෙන්නේ රාජ්‍ය ධනය. මෙහෙම උනේ කොහමද? ඇයි මේ විදිහට පුවක් උඩ අපිට ලැබුම් ගන්න උනේ ඇයි? ඒක ප්‍රශ්න කරන්නට ඕනේ. මේ රටේ රේගුවෙන් කොමස් එකෙන් අහන්න ඕන මොකද උනේ කියලා. කවුද මේවා පිටිපස්සේ ඉන්න පාදඩ දේශපාලනඥයෝ කවුද කියලා හොයන්නට ඕනේ. ඒ ගමනක් ආවා. ටිකක් මහන්සියක් දැනෙන්නෙත් නෑ මේවා දැක්කහම. ඇයි මේ සල්ලි මේ ඩොලර් මේ මුනේ කොහමද මේ රටේ පුවක් ව්‍යාපාරයට පුවක් බිස්නස් එකට කවුද මෙහෙම කෙලෙව්වේ? අන්න ඒක අපි අහන්නට ඕනේ. මම මේ සටහන්කරු මාධ්‍ය කරුවෙක් හැටියට සමාජ මාධ්‍ය ක්‍රියාකාරකෙක් හැටියට කොමස් එකට එනවා, කස්ටම් එකට එනවා. කවුද එක්ස්පෝර්ටර්ස්ලා? ඉන්දියාවේ කවුද ඉම්පෝර්ටර්ස්ලා? කන්සයිනී කවුද කියලා අපි හොයන්නට ඕනේ. ජාවාරංකාරයෝ විසින් මේ වගේ මහා විශාල ධනස්කන්ධයක් මහමකට දාලා මේ වගේ තැන් තව තියෙනවා ලංකාවේ. පුවක් එකතු කරන අය ඉන්නවා මහත්තුරු. ඈත ගම්බද දුප්පත් පළාත්වල අම්මලා තාත්තලා බුලත් පිටක් කාගෙන ඇඟේ හරි හමන් ඇඳුමක් නැතුව තමයි මේ එකතු කළේ. අද ඇයි මේවා මෙහෙම නතර වෙලා තියෙන්නේ? නතර කළේ කවුද? තොරතුරු දැනගැනීමේ පනත ප්‍රකාරව අපේ අයිතිවාසිකම් ප්‍රකාරව අපි ඇවිල්ලා අහනවා. බ්‍රයිබරි කොමිෂන් එකට යනවා ගිහිල්ලා අහනවා. කවුද පුවක් එක්ස්පෝර්ටර්ස්ලා අපරාධකරුවෝ කවුද? කවුද ඉන්දියාවේ ඉන්න සත්තා ගිවිසුමට අනුව මේක ඉතාම නීත්‍යානුකූල ගනුදෙනුවක්? මේ ප්‍රතියාපන යන කතා අර කතා මේ කතා වැඩක් නෑ. මේ රටේ පුවක් තියෙන හත්තිලව හත්තලම යකෝ මේ ටික එක්ස්පෝර්ට් කරාල්ලකො. රටට ඩොලර් ගේන්න හිඟමන ගැන කතා කරනවා, නැතිබෙරිකම ගැන කතා කරනවා, බෙහෙත් ටික නෑ ලෙඩ්ඩුන්ට. අර අපේක්ෂා රෝහලේ දරුව උඩුබෙලි අතට සුසුම් හෙලනවා. මේ සල්ලි මෙහෙම නතර වුණේ ඇයි? මේවා පිටිපස්සේ ඉන්න රාජ්‍ය නිලධාරීන් කවුද? ඒ පල් හොරු කණ්ඩායම කවුද? කස්ටම් එකත් එක්ක එදත් හැප්පුණා, අදත් හැප්පෙනවා, හෙටත් හැප්පෙනවා. ඒ තනියෙන් බඩට කන්න නෙමෙයි. රටක් හැටියට රාජ්‍යයක් හැටියට කෙලෙව්වේ කවුද කියන එක ගැන අපිට සොයා බලන්නට වගකීමක් තිබෙනවා. මෙරට විවිධ සංගම් තියෙනවා, සමාගම් තියෙනවා, වෘත්තීය සමිති තිබෙනවා, වෛද්‍යවරුන්ට තිබෙනවා, නීතිඥ මහත්තුන්ට තියෙනවා. නමුත් මේ සම්බන්ධව පුවක් වගා කරන්නන්, වවන්නන් සහ පුවක් එකතු කරන්නන් අන්න ඒ අයගෙත් යම්කිසි සමාගමක් සමිතියක් වෘත්තීය වශයෙන් හැදිලා එන්නට ඕනේ මේ රටට ධනය ගේන්න, ඩොලර් ගේන්න. අපි බලමු මේ දුක් ගැනවිල්ලේ කතාව. මම අවුරුදු 10ක් තිස්සේ පුවක් රස්සාව කරන්නේ. ඇත්තට මම මේ පුවක් එකතු කරන කියන්නේ මම තාම මගේ ලොරියේ මම ලංකාව පුරාම යනවා. මේ පුවක් එකතු කරලා මං ගෙනල්ලා ඉල්ලා කොළඹ කම්පැනියක් තියෙනවා, එක්ස්පෝර්ට් කරන කම්පැනියක්. මේ කම්පැනියට මම පුවක් දෙනවා. දැන් මේ කම්පැනියෙන් බාර ගන්න බෑ කියනවා. හැමතැනම එකතු කරලා ගෙන පුවක් ටික මෙතනින් ගන්න. ඊට පස්සේ අපි නන්නත්තර කණ්ඩත් නැ නන්නත්තර වෙලා තමයි ඉන්නේ. දැනට මේ දුර පළාත් වලින් ලොරි එනවා පුවක් බිබිලෙන් රත්නපුරෙන්. ඒ වගේම මේ පුවක් ඔක්කොම සෞත්තිලා ගන්න එපා කියලා තමයි සර් කියන්නේ. ඉතින් මේ වගේ දෙයක් ඇත්තටම මේ නතර කරලා තියෙන එක මේ අපිට තිතා ගන්න බෑ. අපිත් දැන් ගොඩ දවසක ඉඳලා මේ යන්නේ නැහැ. ඉතින් අපිට ජීදර යන විදියක් නැහැ ඇත්තටම. මං අහපුවම හේතුව ඇයි කියලා එක්ස්පෝර්ට් එක නවත්තලා ඉකද කියලා. මේකේ කවුරු ඉන්නවද මේකේ මේ යටි අරුමුණ මොකද්ද කියලා අපි දන්නේ නැහැ. ඇත්තටම මේ රටේ ඉන්දේශපාලන හැමෝගෙම මේ වගේ දෙයක් කරලා දෙන්න අපිට ගමේ ගම්වල ඉන්න අහිංසක දුප්පත් මිනිස්සුන්ට හොඳ ආදායමක් යන දෙයක් මේක. ඊටමතරව ගමේ ඉන්න දුප්පත් මිනිස්සුන්ට කීයක් හරි හම්බෙනවා. ඒ මිනිස්සුන්ගේ පුවක් ගෙඩිය විකුණුව ගත්තාම ඒ මිනිස්සුන්ට කීයක් හරි හම්බෙනවා. ඒ මිනිස්සුන්ට කීයක්වත් හම්බෙන්නේ නැහැ. මට කීයක්වත් හම්බෙන්නේ නැහැ. මේ වගේ දෙයක් වුණා අපිට කණ්ඩත් නැති වෙනවා. අපි ළමයි ඉන්නවා. ඒ වගේම අපේ රැකියාවත් අහිමි වෙන තත්ත්වයට පත් වීගෙන එනවා. SL දේශයේ මේ ගමන ආවේ ඇයි? වෙන ගමන් තිබුණ නැද්ද යන්න? තිබුණා. නමුත් මේක අපිට සුවිශේෂී ගමනක් කියලා හිතුණා. ඊට කුමක්ද තිබෙන හේතුව? දුරකථන ඇමතුම් ආවා, ඊමේල් පණිවිඩ ආවා. මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තිබෙන අය කරුණාකර ඇවිල්ලා තමුම්ම මේක සියැසින් දැකලා බලලා මේ පිළිබඳව යම් ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. ඇයි ඒ? අනාගත පරම්පරාවට. මේ තියෙන්නේ
පුවක් කළු වෙලා කුණු වෙලා වගේ. නමුත් නාහයට නම් ගඳක් දැනෙන්නේ නැහැ. ඇයි මාස ගාණක් මේ පුවක් උර ඇතුලේ. කවදාවත් හිතුවේ නැහැ ලක්ෂ 500ක් උඩ වාඩි වෙන්න පුළුවන් කියලා. නමුත් වාඩි වුණා යකඩු. ලක්ෂ 500ක් උඩ පස්සපැත්ත තියාගෙන උනා තට්ටන් දෙක. ලක්ෂ 500ක. ඈ දැන් ඉතින් මේකයි කතාව. අපි කතාව අවසන් කරනවා. දැන් ඇති කතා කළා. මේ පිළිබඳව ඔබ දන්නා තවත් තොරතුරු වෙතොත් හෝ ඇතොත් කරුණාකරලා SL දේශය යමතන්න. SL දේශයට මේ පණිවිඩය කියන්න, දුක් ගැනවිල්ල කියන්න. ප්‍රශ්නයක් තියෙනවා මෙතන. මොකද ඒ ප්‍රශ්නේ? අපේම පුවක් ඉන්දියාව විසින් මොකද කරන්නේ? නිලධාරීන් අල්ලගෙන ඉන්දුනීසියාවෙන් අරේ මෙහෙන් මේ ප්‍රතියපනායන කතන්දරයක් කරනවා අපිව හලලා. සප්තා ගිවිසුම අපි අස්සම් කරලා තියෙනවා. ද්වීපාර්ෂික වෙළඳ ගිවිසුමක් බයිලටරල් ඇග්‍රීමන්ට් එකක් අස්සම් කරලා තියෙනවා ඉන්දියාවත් එක්ක. ඒ නිසා අපිට තමයි අපේ පුවක් තමයි ඉන්දියාවට යන්නට ඕනේ. නමුත් ඉන්දියාවේ ජාවාරංකාරයෝ මොකද කරන්නේ? අපිව බයිපාස් කරලා අපිව හලලා මේ රටේ කූට ජාවාරංකාර තුට්ටු දෙකේ නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙනගත්ත පාඩඩ නිලධාරීන් ටික අර ඉන්දියානු ජාවාරංකාරයොත් එක්ක සැට් වෙලා ගේමක් ගහනවා. ඒ ගේම ගැන ආයෙත් කතා කරනවා මතු දවසේ.